ලංකාවේ පොඩි පොඩි බිස්නස් කරන කට්ටිය ඉන්නවා. එතකොට මේ ටෙඩි බෙයාලා එහෙම හදන ඔයගොල්ලන්ට මේ වගේ අපේ ටී-ෂර්ට් එහෙම මහන දේවල් වල පොඩි පොඩි කට් පීස් කෑලි. මේවා ඇතුලේ දාලා පුරවන්න පුළුවන් ටෙඩි බෙයාලට 750ක්වත් ගන්න නෑ, රුපියලක්වත් එපා. නම්බරේ දාන්න. මේ ඔක්කොම ඔයගොල්ලෝ පටවගෙන යන්න අපි තැන කියන්න. මේවා තියෙන ඕන තරම් කිලෝ ගණන් පිරෙන්න අඩි 40 ටැංකියක් වුණත් පුරවලා ගන්න පුළුවන් මේ ටී-ෂර්ට් මැටීරියල්, පොප්කෝන් එක, ලේස් එක, ඒ වගේ රෙදි කෑලි තියෙනවා. මේවා ඔයගොල්ලන්ට මේ තියෙන පිරලා තියෙනවා මේ වගේ අපේ ළඟ ස්ටොක් 750ක්වත් ගන්න නෑ, නොමිලේ ගෙනියන්න පුළුවන්. අපේ නම්බරේ දානවා. ඕගොල්ලන්ට උදව්වක් වශයෙන් කරන වැඩක් මේක. අපි මොනර බතික් පිටකොටුව විතරමයි. ලංකාවේ පොඩි පොඩි බිස්නස් කරන කට්ටිය ඉන්නවා. එතකොට මේ ටෙඩි බෙයාලා එහෙම හදන ඔයගොල්ලන්ට මේ වගේ අපේ ටී-ෂර්ට් එහෙම මහන දේවල් වල පොඩි පොඩි කට් පීස් කෑලි. මේවා ඇතුලේ දාලා පුරවන්න පුළුවන් ටෙඩි බෙයාලට 750ක්වත් ගන්න නෑ, රුපියලක්වත් එපා. නම්බරේ දාන්න. මේ ඔක්කොම ඔයගොල්ලෝ පටවගෙන යන්න අපි තැන කියන්න. මේවා තියෙන ඕන තරම් කිලෝ ගණන් පිරෙන්න අඩි 40 ටැංකියක් වුණත් පුරවලා ගන්න පුළුවන් මේ ටී-ෂර්ට් මැටීරියල්, පොප්කෝන් එක, ලේස් එක, ඒ වගේ රෙදි කෑලි තියෙනවා. මේවා ඔයගොල්ලන්ට මේ තියෙන පිරලා තියෙනවා මේ වගේ අපේ ළඟ ස්ටොක් 750ක්වත් ගන්න නෑ, නොමිලේ ගෙනියන්න පුළුවන්. අපේ නම්බරේ දානවා. ඕගොල්ලන්ට උදව්වක් වශයෙන් කරන වැඩක් මේක. අපි මොනර බතික් පිටකොටුව විතරමයි. ලංකාවේ පොඩි පොඩි බිස්නස් කරන කට්ටිය ඉන්නවා. එතකොට මේ ටෙඩි බෙයාලා එහෙම හදන ඔයගොල්ලන්ට මේ වගේ අපේ ටී-ෂර්ට් එහෙම මහන දේවල් වල පොඩි පොඩි කට් පීස් කෑලි. මේවා ඇතුලේ දාලා පුරවන්න පුළුවන් ටෙඩි බෙයාලට 750ක්වත් ගන්න නෑ, රුපියලක්වත් එපා. නම්බරේ දාන්න. මේ ඔක්කොම ඔයගොල්ලෝ පටවගෙන යන්න අපි තැන කියන්න. මේවා තියෙන ඕන තරම් කිලෝ ගණන් පිරෙන්න අඩි 40 ටැංකියක් වුණත් පුරවලා ගන්න පුළුවන් මේ ටී-ෂර්ට් මැටීරියල්, පොප්කෝන් එක, ලේස් එක, ඒ වගේ රෙදි කෑලි තියෙනවා. මේවා ඔයගොල්ලන්ට මේ තියෙන පිරලා තියෙනවා මේ වගේ අපේ ළඟ ස්ටොක් 750ක්වත් ගන්න නෑ, නොමිලේ ගෙනියන්න පුළුවන්. අපේ නම්බරේ දානවා. ඕගොල්ලන්ට උදව්වක් වශයෙන් කරන වැඩක් මේක. අපි මොනර බතික් පිටකොටුව විතරමයි. ලංකාවේ පොඩි පොඩි බිස්නස් කරන කට්ටිය ඉන්නවා. එතකොට මේ ටෙඩි බෙයාලා එහෙම හදන ඔයගොල්ලන්ට මේ වගේ අපේ ටී-ෂර්ට් එහෙම මහන දේවල් වල පොඩි පොඩි කට් පීස් කෑලි. මේවා ඇතුලේ දාලා පුරවන්න පුළුවන් ටෙඩි බෙයාලට 750ක්වත් ගන්න නෑ, රුපියලක්වත් එපා. නම්බරේ දාන්න. මේ ඔක්කොම ඔයගොල්ලෝ පටවගෙන යන්න අපි තැන කියන්න. මේවා තියෙන ඕන තරම් කිලෝ ගණන් පිරෙන්න අඩි 40 ටැංකියක් වුණත් පුරවලා ගන්න පුළුවන් මේ ටී-ෂර්ට් මැටීරියල්, පොප්කෝන් එක, ලේස් එක, ඒ වගේ රෙදි කෑලි තියෙනවා. මේවා ඔයගොල්ලන්ට මේ තියෙන පිරලා තියෙනවා මේ වගේ අපේ ළඟ ස්ටොක් 750ක්වත් ගන්න නෑ, නොමිලේ ගෙනියන්න පුළුවන්. අපේ නම්බරේ දානවා. ඕගොල්ලන්ට උදව්වක් වශයෙන් කරන වැඩක් මේක. අපි මොනර බතික් පිටකොටුව විතරමයි. ලංකා බතික් සාරි 2 colors. එතකොට සාරි ඩිසයින් ඇවිල්ලා තියෙනවා 2 colors එකේ හැම ඩිසයින් එකක්ම ඇවිල්ලා තියෙනවා. මම මේ එකක් පෙන්නන්නේ. නමුත් 2 color sari හැම පාටකින්ම මේ විදිහට ප්ලේන් කලර්සුත් එක්ක යන එක බතික් එකේ ලස්සන ඩිසයින් තියෙන ඒවා. නේ? මේ වගේ සාරි. මේකේ තොග මිලත් අපි ගණන් අඩුවෙන් ලංකාවේම ගණන් අඩුවෙන් දෙනවා. ඒ වගේම එකක් දෙයක් මොනර බතික් ගන්න කට්ටියට අඩුවට හදලා තියෙන ප්‍රයිස් එක. ලංකා බතික් සාරි ගණන් අඩුම තැන මේ. එතකොට මේ ලිනන් සාරි, ෆැබ් ලිනන් එම්බොයිඩර් ලස්සන කලර්ස් වලින් ඩිසයින් ඇවිල්ලා තියෙනවා. මේ හැම එකකටම වගකීම 100%ක් අපි දෙනවා. මොකද මේ බතික් සාරි අපේම ෆැක්ටරි වල ලිනන් සාරි මේ එම්බොයිඩර් ඔක්කොම අපි කරන ඒවා. ඊට අමතරව මල්ටි කලර් සාරි සියලු සාරි වර්ග මේ දවස්වල ප්‍රයිස් අඩු කරලා තියෙනවා. මොකද මේවා අපි අපේ මැටීරියල් වලින් කරන්නේ. එතකොට ලංකාවේ අඩු මිලට ඔයගොල්ලන්ට ගන්න පිටකොටුව මැලිබන් වීදියේ නොම්බර 124 මොනර බතික් විතරම. ලංකා බතික් සාරි 2 කලර්ස්. එතකොට සාරි ඩිසයින් ඇවිල්ලා තියෙනවා 2 කලර්ස් එකේ හැම ඩිසයින් එකක්ම ඇවිල්ලා තියෙනවා. මම මේ එකක් පෙන්නන්නේ. නමුත් 2 කලර් සාරි හැම පාටකින්ම මේ විදිහට ප්ලේන් කලර්සුත් එක්ක යන එකත් බතික් එකේ ලස්සන ඩිසයින් තියෙන ඒවා. නේ? මේ වගේ සාරි. මේකේ තොග මිලත් අපි ගණන් අඩුවෙන් ලංකාවේම ගණන් අඩුවෙන් දෙනවා. ඒ වගේම එකක් දෙයක් මොනර බතික් ගන්න කට්ටියට අඩුවට හදලා තියෙන ප්‍රයිස් එක. ලංකා බතික් සාරි ගණන් අඩුම තැන මේ. එතකොට මේ ලිනන් සාරි, ෆැබ් ලිනන් එම්බොයිඩර් ලස්සන කලර්ස් වලින් ඩිසයින් ඇවිල්ලා තියෙනවා. මේ හැම එකකටම වගකීම 100%ක් අපි දෙනවා. මොකද මේ බතික් සාරි අපේම ෆැක්ටරි වල ලිනන් සාරි මේ එම්බ්‍රොයිඩර් ඔක්කොම අපි කරන ඒවා. ඊට අමතරව මල්ටි කලර් සාරි සියලු සාරි වර්ග මේ දවස්වල ප්‍රයිස් අඩු කරලා තියෙනවා. මොකද මේවා අපි අපේ මැටීරියල් වලින් කරන්නේ. එතකොට ලංකාවේ අඩු මිලට ඔයගොල්ලන්ට ගන්න පිටකොටුව මැලිබන් වීදියේ නොම්බර 124 මොනර බතික් විතරම..